සුබ නත්තලක් එන්න ඕන මේ වීඩියෝ බලන සියලුම දෙනාට. ඉතින් මේ නත්තලට ලස්සන වසල ඇඩ් එකක් කොකාකෝලා කම්පැනි විසින් රිලීස් කරලා තියෙනවා. කොකාකෝලා ඇඩ් එකේ තියෙන මේ ට්‍රක් එක ෆොටෝෂොප් වලින් රීමේක් කරන්න තමයි අද අපි හදන්නේ. ඔයත් එක්ක ගැජට් රිවිව්ස්, ෆොටෝෂොප් ටියුටෝරියල්ස් වගේ බලන්න ආස නම් අපේ channel එක subscribe කරන්නත් අමතක කරන්න එපා. මුලින්ම අපි කීබෝඩ් එකේ control එකයි N එකයි press කර ගන්න ඕනේ. ඊට පස්සේ මේ වගේ tab එකක් open වෙයි. මේකේ width එක විතර 1920ක්, height එක 2080ක් දීලා okay කරගන්න ඕනේ. ඊට පස්සේ අපි අපේ background image එක මේකට add කරගන්න ඕනේ. ඊළඟට ඔය කීබෝඩ් එකේ control එක T එකයි press කළා මෙන්න මේන කළු පාට dot එක cursor එක තියලා shift එකක් press කරගෙන සුදු පාට canvas එක කොනට දැන් යන මෙන්න මේ විදියට. ඊට පස්සේ අපි මේ දකුණු අත බා එකේ හතරෙන් තියෙන quick selection tool එක අරගෙන මෙන්න මේ sky එක select කරගන්න ඕනේ. ඊළඟට මෙන්න මේ කොනේ තියෙන clip in mask icon එක press කරගමන් අපිට අවශ්‍ය ටික නැති වෙලා යනවා ඔයගොල්ලන්ට පේනවා. ඉතින් අපිට ඕන අවශ්‍ය ටික නැති වෙන්නේ නැති හින්දා control Z press කළා මෙන්න මේ select කියන තැන inverse කියන එක press කළා නැවත clip in mask icon එක press කරලා බලන්න ඔයාගේ sky එක automatically remove වෙවි. ඊට පස්සේ අපි ලස්සන sky එකේ image එක මේක drag and drop කරගෙන resize කරගන්නවා. ඊට පස්සේ තමයි අපි add කරගත්තු sky image එක background image එකට දාගන්නේ. ඊට පස්සේ background image එක select කරලා මේකේ brightness එක පොඩ්ඩක් අඩු කරගන්නවා. මම මගේ background image එකේ name එක මත දෙසරක් click කරලා මේක snow road කියලා rename කරගන්නවා. පස්සේ මම control key එකත් press කරගෙන මෙන්න මේක select කරලා control G ඔබලා මේක නැවත background කියලා නමකට rename කරගන්නවා. ඊළඟට අපේ truck එකේ image එක මම මේකට drag and drop කරගන්නවා. කලින් use කරපු quick selection tool එකත් use කරලා මම මේකේ background එක remove කරගන්නවා. ඊට පස්සේ මම clip in mask icon එක press කරගන්නවා. මොකට පේනවාද අපේ truck එකේ ඕනකට සුදු මේකෙන් අයින් වෙලා ගිහිල්ලා තියෙනවා. ඉතින් මේකට අපි eraser tool එක use කරලා මේවා නැවත resort කරගන්න ඕන. ඉතින් eraser tool එක use කරලා අපි X button එක press කරලා තමයි මේවා resort කරගන්න ඕනේ. ඉතින් ඔයාගේ version එකේ මේ eraser tool එකකින් මෙහෙම resort වෙන්නේ නැත්නම් ඔයා අයිට දෙකක් උඩින් තියෙන මෙන්න මේ draw tool එකත් use කරලා බලන්න මේවා resort වෙනවද කියලා. ඊට පස්සේ මම truck එක select කළා මෙන්න මේ control T press කළා මේක resize කරගන්නවා. ඊළඟට අපි මෙන්න මේ මැද තියෙන dot එක ගාට cursor එක ගෙනියන ඊට පස්සේ cursor එක සුදු පාට වෙන ඕගොල්ලන්ට දැක් ගන්න පුළුවන්. control button එක press කරගෙන මෙන්න මේ විදිහට truck එක ඔයා adjust කරගන්න. ඊට පස්සේ මම truck එකේ brightness එක පොඩ්ඩක් අඩු කරගන්නවා. ඊට පස්සේ මම මගේ logo එක මේකට add කරගන්නවා. ඊට පස්සේ මම image එකේ කොනට cursor එක ගෙනියලා සුදු පාට වුණාට පස්සේ control එකත් press කරගෙන truck එකේ ධාරාවලට අනුව මේ ෆොටෝ එක හැඩගස්ව ගන්නවා.
ඊළඟට මම මේකේ opacity එක 158 වගේ edit කරගන්නවා. දැන් මම මේකට Christmas decoration එකක් add කරගන්නවා. ඊට පස්සේ මම මේ decoration name එකට එහා පැත්තේ තියෙන space එක උඩ දෙයක් ක්ලික් කරගන්නවා. මෙන්න මේ වගේ tab එකක් open වෙයි. මේ drop shadow කියන එක press කළා. මම මෙන්න මේ කරන ටික අනුගමනය කරන්න. ඊළඟට මම මේකට Santa image එක උත් drag and drop කරගන්නවා. කලින් විදියටම මේකෙත් අපි බෑග්ග්‍රවුන්ඩ් එක රිමූව් කරගන්න ඕනේ. ඊට පස්සේ මම මේකේ අවශ්‍ය නැති ටික මකලා දානවා. මම මේ ඉමේජ් එකේ opacity එකක් 118 වගේ අඩු කරගන්නවා. කලින් විදියට මෙන්න මේ control එකත් එක්ක select කරලා control G press කරලා මේක truck කියන නමින් මම rename කරගන්නවා. ඊළඟට මම මේකට LED bar එක උත් add කරගන්නවා. මම මේකේ blend mode එක screen විදියට edit කරගන්නවා. LED bar එක keyboard එකේ control එකත් එක්ක J එක press කරලා මේ truck එකේ එක තැන් වලට add කරගන්නවා. මේ light bars වල image ටික control එකත් එක්ක select කරලා group කරලා lights කියන නමෙන් rename කරගන්නවා. අපි snow road එක නැත්නම් background එක select කරලා මෙන්න මේකට motion blur එකක් add කරගන්නවා. මෙන්න මේ step අනුගමනය කරලා ඉතින් අපේ background එකේ sky image එකටත් අපි මෙන්න මේ motion blur එක add කරගන්නවා. කලින් විදියටම අපි තව Christmas decoration එක මේ truck එකට attach කරගන්නවා. ඊට පස්සේ අපි hue saturation කියන එක press කළා මෙන්න මේ වගේ color එකක් අපි හදා ගන්නවා. ඊළඟට අපි control I press කරලා eraser tool එක use කරලා මේ light වලින් වැටෙන එළිය අපි මෙන්න මේ විදිහට draw කරගන්න ඕනේ. ඉතින් අඳ ගන්න ඕනේ. මේ අඳින්න ඕන අපි X button එක press කරන්න ඕනේ. නැවත මකන්න ඕන නම් නැවත අපි X button එක press කරන්නවත් ඕනේ. අපි මේකේ blend mode එක screen විදිහට convert කරගන්නවා.
මේකේ තියෙන අඩුපාඩු මැකලා යන්නත් එක මම මේක නතර ගස්තුනකුත් ඇඩ් කරගන්නවා. මේ ගස්තුනට තව මෝෂන් බ්ලර් එක ඇඩ් කරගන්න ඕනේ. ඊට පස්සේ මම මේ අයිකන් එක ප්‍රස් කළා අපේ පාර නිල් පාට කරගන්නවා control I ප්‍රස් කළා නැවත erase tool එක යූස් කළා මේ විදිහට ඇඳලා මේකත් අපි blend mode එක screen එකට දාගන්න ඕනේ.